නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ යෝනාජ්ජගමා භවේ සුසාරං විචීනං පුප්පමිව උදුම්බරේසු සෝබිකෝ ජහති ඕරපාරං උරගෝ චින්නමිව තචං පුරාණං. එක්සත් රාජධානියෙහි පදිංච සිටින්නා වූ ආදරණීය දියණියකගේ දෙගුරු උපහාරයක් ලෙසින් ඔබට ලැබෙන මම ධර්මානුශාසනාවට ලෝකේ කොතනක හෝ සිටිමින් සවන් දෙන්නා වූ සදහැවර පින්නතුනි. බුදු සමය කියන්නේ මානව දහමක්. කතුරයා නැත්නම් මතු කරගත් කෙනා කියන්නේත් මිනිසෙක්. නොපෙනෙන බලවේගයක බලපෑමක් හෝ පැටවීමක් හෝ අධිකාරියක් නෙවෙයි. ඒ මහා මානව හිතවාදියා එදා මානව සමාජයේ සිසාරා යමින් මිනිස් වර්ගයා පැටලී සිටියා වූ පඹගාලක හේවත් ජීවන දුකක් පැටලී හිටියා වූ මේ මහා නොදන්නාකමින් ගලවාගෙන ජීවිතයට සැනසුමක් ලබා දීම සඳහා විප්ලවීය ව්‍යාපාරයක් දියත් කළා. ඔබ හිතනවා නම් ගමෙන් ගමට වැඩම කළේ පිරිසක් හදාන ශාසනය පළල් කරන්න මිනිස්සු මහාන කරන්න කියලා. ඒක වැරදි. බික්ඛු හිතාය බික්ඛුණී හිතාය නෙමෙයි බුදු දේශනාව බහුජන හිතාය සුඛාය. එදා උන්වහන්සේට ඕන වුණා අපට මෙන් ලෝසිසාරා යන්න පුළුවන් මාධ්‍ය පහසුකම් සමාජ මාධ්‍ය පහසුකම් නැති යුගයක සමාජය ආමන්ත්‍රණය කරන්න පිරිසක්. ශ්‍රී මුඛයක් එකක් තිබිලා මදි. අපි කියන්නේ ලංකාව වගේ 64 ගුණයක් විශාලයි කියලා. මේ ಭಾರತ ජනතාවට මේ දහම් පණිවිඩය දෙන්නට භාවිතා කළ හැකිව තිබුණේ මොකේ? උදව් කරගත හැකි තිබුණේ කන. එනිසා කටින් කනට කියන පණිවිඩයක් වශයෙන් තමයි එදා මේක ප්‍රචාර වෙලා ගියේ. ඒට සවන් දුන්නෝ. ඒ තේරුම් ගත්තෝ. ලබාගත් ජීවිතේ තිබෙන්නා වූ අසහනෙන් පීඩාවෙන් වර්තමානයේ භාෂාවෙන් කියන ආතතියෙන් මිදෙන්න මේ අනුශාසනාව තේරුම් ගත්තා. ඒකට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි භාවයක් තිබුණ නැති බව මා තේරුම්ගෙන හිටනවා වුණාට ලෝකේ බොහෝ දෙනෙක් තාම තේරුම් අරන් නැහැ. අන්නේ ඔබ තුල පවතිනා වූ මේ වැරදි මත ක්‍රමෙන් අයින් වෙලා යන්න ඕන. එදා යුගයේ ඒකතර ප්‍රයෝජන ගත්තේ එදා සිටි අය. උන්වහන්සේගේ පණිවිඩය ලැබුණ අය. අනුරාධපුර යුගයේදී ඒන් ප්‍රයෝජන ගත්තේ ඒ දහම් පණිවිඩය ලබා ගත්තා ලංකාව පුරා. අනේ වගේ ඒක හැම විටම කාලීන වෙන්න ඕන. එහෙම නැත්නම් වර්තමාන කාලීන. ඉතින් බුදු සමය ප්‍රචලිත වී ගියා වූ රටවල් අතර ඒ සංරක්ෂණ ක්‍රමයක් අපිට වගේ හොඳට තියෙනවායි කියලා මං හිතන්නේ ලෝකෙ කොහෙවත් පිළිගන්නේ නැහැ. ථෙරවාදී පරපුරක් විසින් කටපාඩමින් සංරක්ෂණය කරගෙන ආව මේ ඉගැන්වීම් අනතුරු ග්‍රන්ථාරූඪ කරමින් සංරක්ෂණය කළා වූ සංරක්ෂණ වැඩපිළිවෙලක්. බුද්ධ ශ්‍රාවකයන් ප්‍රධාන වශයෙන් භික්ෂු පරපුර නමුත් උපාසක උපාසික පිරිසගේ සහයෝගයෙන් සුරක්ෂිත කරගෙන හිටියයි කියලා මම දකින්නේ නැහැ වෙන රටක මේ තරමට. ඔය ඒ යුගවලදී විදේශගත අය ලංකාවට ආවා කියලා කියන්නේ එහෙම හොයන්න. නමුත් වර්තමානයේදී සංරක්ෂණය පැවතුනාට සිසු ආගම්වලට සමගාමීව
කතුවරුන් අදහන පුද පූජා පවත්වන නොගැඹුරු එකක් බවට පත් වෙලා කියලා මම කල්පනා කරන්නේ ලෝකේ පුරාම. ථෙරවාද හෝ මහායාන සමයන් පවතින රටවල් වල වඩාත් මම දකින්නේ පුද පූජාවන්ට මුල් තැන පවත්වන දී තිබෙන එක. නමුත් එතකොට බුදුන් වහන්සේ ආශ්චර්යමත් පුද්ගලයෙක් වෙනවා ඔබට වඩා හුඟක් ඉහළින් ඉන්න වැඳලා පින් සිදු කරගන්න පුළුවන් පුද්ගලයෙක් වෙනවා. නමුත් උන්වහන්සේ මිනිසෙක් වශයෙන් බලලා උන්වහන්සේ ගිය ගමන මිනිසෙක් වශයෙන් ඔබටත් යන්න පුළුවන් නම් ඒ ආයහක්කේ මේ ජීවිතේනේ යහත්ම වශයෙන්ම නේද? මෙන්න මෙහෙම වර්තමාන යුගයට ගැලපෙන්නා වූ තවත් අවුරුදු ලක්ෂ 5ක් 10ක් ගියත් ඒක වර්තමානයේ. වර්තමාන යුගයට ගැලපෙන්නා වූ මානව හිතවාදී දහමක් වශයෙන් ඔබේ අවධානය යොමු කරන්න මේට. මෙයින් පෙන්වන්නා වූ ආධ්‍යාත්මික සැනසීම අద్භූත දෙයක් හෝ පරලෝට අදාළ දෙයක් වශයෙන් හෝ අනාගත බුදුවරයෙක් ලබා දෙන්නා වූ දෙයක් වශයෙන් හෝ හිතන්නේ නැතුව බුදුරු හෙළි කළා වූ මග යමින් ඔබ විසින් ලබාගත දෙයක් බවට ඔබේ ඥානය දියුණු කරගන්න. ඒ වගේ මේ කුශාග්‍ර බුද්ධිමතුන් සඳහා පමණක් සීමා වූ දෙයක් වශයෙන් උපකල්පනය කරන්නත් එපා. මන්දයත් ඔය බුදු සමය පිළිබඳව සිද්ධාර්ථ කුමාරෝත්පත්තිය පටන් බුද්ධත්වයේ පරිනිර්වාණය දක්වා ශාසනයේ පුළුල් යාම දක්වා ඒ තුළ අද දක්වාපු අවුල් නිරවුල් කාරණා මේවා හදාරලා වහ විශාල දැනුමක් එකතු කරගෙන දැනුමැත්තෙක් බවට පත් වෙන්න පුළුවන්. මහදැන මුත්තටත් ඔය මහදැන මුත්තා කිව්වේ මං හිතන්නේ මහදැනුමැත්තා කියන එක තමයි. කරලා වාද විවාද කරන්න තර්ක කරන්න ඉදිරිපත් කරන්න පුළුවනි. මා දකින්නේ තරම් විශාල පරාසයක් තුළ මේක දැනගන්න ඕන නෑ කියලා. එහෙම භාෂාව පිළිබඳ විසරදයකට තමයි ව්‍යාකරණ ගැන කියන්න පුළුවන්. ඉතිහාසය පිළිබඳ විසරදයකට තමයි ඒ ගැන අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය තිබෙන්නේ. නමුත් සුනීත හරි සෝපහක හරි කියන්නේ රජ්ජුමාලා කියලා කියන්නේ එහෙම නැත්නම් පටාචාරා කිසాగෞතමී කියලා කියන්නේ ඔය කියන ගණේ කුසాగ්‍ර බුද්ධිමතුන් නෙවෙයි. ඔවුන්ට ජීවිතයේදී කිසියම් ආතතියකට නැත්නම් බලාපොරොත්තු නොවන පීඩනයකට පත් වෙන්න සිදු වුණා. ඔවුන් කිසිවෙක් දිවිනසා ගත්තයි කියලා හෝ වෙනත් විකල්ප ක්‍රියාමාර්ග ගත්තා කියලා අපි දකින්නේ නැහැ. ඔවුන්ට බුදුන් පිළිසරණ වුණා නමුත් දහම දීමෙන්. බුදුන් පිළිසරණවන්නෙත් ධර්මය කියා දීමෙන්. අන්න ඒ වගේ සරල මිනිස්සුන්ටත් ප්‍රයෝජන ගන්න පුළුවන් වුණා වූ සරල දහමක් වශයෙන් හිතන්ට මේ ඉතිහාසය අපට ඉඩ දීලා නැහැ. මේකට එකතු කරන ලද තවත් බරක් විශාල එල්ලලා තියෙනවා. සාමාන්‍යයෙන් මට මතක තියෙන හැටියට නම් පාරමිතා සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ති හේතුක ප්‍රතිසන්දි ලැබලා තියෙන්න ඕන. වගේ ওই නොඑක් තව කාරණා මේ පූර්ව සුදුසුකම් වශයෙන් පැහැදිලි කරලා තිබෙනවා. එදා ඔය දුප්පත් වෙලා හිටියට අසරණ වුණාට ඒගොල්ලෝ මේවා සපුරාගෙන හිටපු අය නිසායි ඒගොල්ලොන්ට හමු වුණේ කියලා ඔවුන් පළවෙනි තැනට දාලා අපි දෙවෙනි තැනට දාලා තමයි අපේ අය කතා කරන්නේ. මේවත් බාධක මම දකින්නේ. ඒ නිසා මේක කොයි වගේ දෙයක්ද කියන එක පිළිබඳව තේරුම් ගන්න මෙන්න මේ උදාහරණ යොදා ගන්න. දැන් සාගරයේ යම්කිසි ගති ලක්ෂණ ටිකක් තියෙනවා. මේ සාගරයේ ගති ලක්ෂණ ටික බුදුන් වහන්සේ සසුනට යොදමින් ඒ සසුන කියන්නේ ගොඩනැගිලි නෙමෙයි මේ ඉගැන්වීමට ඒ ඉගැන්වීම තුලත් සාගරයේ දෙන ಗುಣ 7 තියෙනවායි කියලා එක ගලපලා තියෙනවා. ඒ වගේම ලෝකේ ඉන්නා වූ පුද්ගලයන් දෙදෙනෙක් අරගෙන සියලු දෙනා පුද්ගලයන් දෙදෙනාට බෙදනවා. අනුසෝතගාමී පුද්ගලෝ පටිසෝතගාමී පුද්ගලෝ. ඔබ අදත් මේ දෙකෙන් එකකට ආйти. අනේ වගේ මේ බාහිර ලෝකේ තියෙන සෑම දෙයක් තුළම දෙයක්ම
තථාගතයන් වහන්සේ අධ්‍යාත්මික යමක් පවසන්ට ගලපපු උදාහරණයක් වශයෙන් තමයි මම දකින්නේ. නමුත් වර්තමානයේ අපි ඒවා අතීත සිදුවීම් වශයෙන් දකිනවා. අරුණාම ඒ සිදුවීම් අපේ චරිතය තුලත් තිබෙනවායි කියලා. මේ විග්‍රහ කරන්නේ අපේ ජීවිතය කියලා හිතන්න තරම් සමාජයේ සුරුහුරු වෙලා නැහැ. නමුත් මේ විග්‍රහ කරන්නේ ඔබේ ජීවිතය. මා මේ සඳහා පසුගිය දිනවල මාධ්‍යවල ගත්ත උදාහරණයක මේ වගේ දෙයක් කියනවා. ඔබ කැඩපත ළඟට යන්නේ කැඩපත බලන්න නෙවෙයි. කැඩපත උදව් වෙනවා බලන්නේ ඔබ. ඔබේ අඩුපාඩුයි සකසා ගන්නේ. මේ තථාගත දේශනාව ඔබේ අඩුපාඩු සකසා ගන්නා වූ කැඩපතක් බවට පත් කරගන්න ඔබ සූදානම් වුණොත් ඉහාත්ම වශයෙන් හෙවත් මේ ජීවිතයේදීම ඔබ බලාපොරොත්තු නොවූ උත්තරීතර සැපතකට හිමිකම් කියන්න වෙනවා. නමුත් ඔබේ කැඩපතින් බැලුවේ නැත්නම් ඔබේ මූණේ අඩුපාඩු පෙනෙන්නේ හදාගන්න ලැබෙන්නේ නැහැ. අන්න ඒ වගේ ඔබව දකින්න පුළුවන් දෙයක් බවට පත් කරගන්න. මා නම් මේ අතීත සිදුවීම් ළමා කාලේ පාඩම් කරලා ඒ කාලේ මම හිතුවා ඒවා සිද්ධි වශයෙන්. එහෙම මානසිකත්වයක් මට ඇති වුණා. සිද්ධි වශයෙන් උනත් නුනත් අද පරිේශන පැවැත්වුවාම ඒක අතීතයට ගිය එකක් නිසා හදන්න බෑ. හැදුවත් වැඩකුත් නැහැ. නමුත් ඒක තුළ බුදුන් වහන්සේ මානව දහමක් දේශනා කරලා තිබෙනවා නම් එහෙම නැත්නම් ඒක ඔබේ ජීවිතයට ගලපලා තිබෙනවා නම් ඒකෙන් පිළිඹුවන්නේ ඔබේ ස්වභාවය නේද? අන්න එහෙම දෙයක් මානම් මේ හැම දෙයක් තුළම දකිනවා. උදාහරණයක් වශයෙන් මෙහෙම ගන්න. සෙන් ගුරුවරයෙක් ළඟට ශිෂ්‍යෙක් එනවා. යමක් ඉගෙනගෙන ඉන්නේ. උන්වහන්සේ කැඳකෝප්පයක් වළඳමින් ඉන්නවා. ශිෂ්‍යයාටත් කැඳකෝප්පයක් දෙනවා වළඳන්න. කැඳ වළඳලා ඉවරුණෙන් පස්සේ අහන දෙයක් තමයි උන්වහන්සේ දැන් කැඳ වළඳලා ඉවරද? එහෙමයි ස්වාමීනි. එහෙනම් කෝප්පේ හොදන්න. මේ ඇසූ ශිෂ්‍යයාට වහා සත්‍ය අවබෝධ විය. මං හිතන්නේ 1981-82 කාලේ තමයි මට මේක හමු වෙන්නේ. කුමක්ද මේ කියලා තිබුණේ කියලා මම අවුරුදු 25ක් තිස්සේ හෙව්වා. ගලප ගන්න බැලුවා. අද නම් මේකේ අර්ථය මම දන්නවා. එතකොට අන්නේ කැඳ බොණ්ඩ යාමේදී කෝප්පේ කැත තැවරන එක සහ අනතුරුව කෝප්පේ පිරිසිදු කරගන්න නම් කෝප්පේ හොදන්න ඕන කතාව සිද්ධියක් වශයෙන් බැලුවට ඊට පස්සේ ඒක පෙන්වන්නේ දහම් කරුණක්. එතකොට ඒක කියවෙන්නේ බුදු සමයේ ගැඹුර පේරුම් ගන්න පෙර ජීවිතය කැඳ වැළඳීමක් විදිහට. නමුත් කැඳ වළඳන්න යාම තුළ කෝප්පේ තැවරීමක් සිදු වෙනවා. මේ ජීවිතේ තේරුම් ගත්තේ නැතුව ජීවත් වෙන්න යාම තුළ සිත අපිරිසිදු වෙන හැටි තමයි ඒකෙන් පෙන්වන්නේ. අනතුරුව බුදුන් වහන්සේ හොය බඳු ගුරු රැසක් ලබා ගත්තයින් පසුව තැවරුණු ටික අයින් කරගත්තාම පිරිසිදු කෝප්පේ හමු වෙනවා. එතකොට මේ සිද්ධිය තුළ මම දකින්නේ බුදු සමය හැමීමට පෙර තිබුණා වූ පුද්ගලයෙකුගේ අනුසෝතගාමී ප්‍රතිපදාවත් ඒ කියන්නේ දුක්ඛගාමී ප්‍රතිපදාවත් අනතුරුව තේරුම් ගත්තයින් පස්සේ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාවත් දෙක. එතකොට අර සිද්ධිය තුළ පෙන්වුවේ ධර්මයක් නේද? මෙන්න මේක තමයි මේ බුදු සමය තුළ තියෙන රහස. ඒ නිසා ඔබ මේ හැම සිද්ධියක්ම අතීතයේ සිදුන දේවල් වශයෙන් පාඩම් කරගෙන ලියන්න විෂය නිර්දේශයට. ඔබ තුළින් දකින්නට අවශ්‍ය දැක්මක් සඳහා ඔබේ දැනුම දියුණු කරගන්න වෙනවා. එතකොට තමයි ඔය පෙන්නන ඔය කතාව වගේම අනිත් හැම එකක් තුළම මම දකිනවා මේ සමාජයට දීපු ආදර්ශ. සමහර විට මේ ධර්ම දේශනාවේ මැදට යනකොට මම යමක් ඔබට ඒ පිළිබඳව ඉදිරිපත් කරන්න පුළුවනි. මේ සඳහා අද අපි යොදාගත්තේ කුද්දක නිකාය සුත්ත නිපාතේ පවතිනා වූ
සූත්‍ර දේශනාවක එක ගාථාවක්. මේ සූත්‍ර දේශනාව මාධ්‍ය තුල අපි පැහැදිලි කරනු ලබනවා. නමුත් ඒක ඔක්කොම කියන්න ඕන නෑ. ගාථා පද දෙකෙන් දෙකට මේ සරල සත්‍ය එලි කරනු ලබනවා. අපි මේ සරල සත්‍යයට යොමු වෙලා බලමු. අවධානයෙන් සිටින්න. මා මේ කරන පැහැදිලි කිරීම තුළ ඔබව දකින්න උත්සාහ කරන්න. මේ ඔබේ කතාව කියලා හිතාගන්න. බලන්න යෝ න අජ්ජගමා භවේසු සාරං කියලා පදයක් තියෙනවා. යම්කිසි පුද්ගලයෙක් අජ්ජගමා භවේසු මේ භවයන්හි ගමන කයෙන් යන ගමනක් නෙවෙයිනේ. කය අතහැරෙනවා. නමුත් ආධ්‍යාත්මික මොකද්ද බලපෑමකින් තමයි යන්නේ. භවේසු කිව්වම භවයන්හි කියලා තියෙනවා. කාම භවේ, රූප භවේ, අරූප භවේ. එහෙම තමයි මේ ආධ්‍යාත්මික බැඳීමක් තුල භවත්‍රයක් ඔස්සේ සත්වයා සසර ඇවිදින්නේ. නමුත් විචීනං පුප්පමීව උදුම්බරේසු අන්න දෙවෙනි පදේ. ඔය විදේශ රටවල තියෙනවද දන්නේ මේ කියන ගහ දිඹුල් ගස, අත්තික්කා ගස. ගෙඩි කැඩුවට ගෙඩිවල සාරයක් නැහැ. ඒක තමයි මේ පෙන්වන්නේ. නැත්නම් මල් කියලා හෙව්වට මල් නැහැ. ඒකේ මල කියන එක පිළිපිටට හැදෙන්නේ නැහැ. නමුත් ඒකේ ඇතුලේ තියෙන යමක් ඒක සිදු වෙනවා. නමුත් ගෙඩිය වගේ පේන්නේ. එතකොට දිඹුල් මල් නෙලන්න ගිහින් මල් ලබන්නේ නැහැ. උපමාව ඔන්න බලන්න. මේ දිඹුල් මල් නෙලන්න ගිහින් දිඹුල් මල් වල මල් සුවඳක් සාරයක් නොලබන්නාසේ මෙන්න මේ අධ්‍යාත්මික බැඳීමක් මුල් කොටගෙන තිබෙනා වූ භව ගමනේහි සාරයක් දකින්න නැද්ද යමෙක්? ඔහුට ඊට පස්සේ සෝ බික්ඛු කියලා කියනවා. දැන් මුලින් මෙතන මම දකින්නේ මේ සූත්‍රයේ යෝ බික්ඛු කියලා නෑ. නමුත් සිංහලට ලියනකොට යම් මහණෙක් කියලා ඒක බික්ෂුන්ට සීමා කරලා. විශාල වරදක් මේ තියෙන්නේ මම දකින්න හැටියට. යමෙකුට දකින්න පුළුවන් නම් දැක්ම තුළ බික්ෂුත්වයේ හිම වෙනවා, සිවුර තුළ නෙවෙයි. එහෙමයි දකින්නේ. මම පැහැදිලි කර තේරුම් ගන්න. ඒ පුද්ගලයාට දැකුම ඇති බැවින් ජහති ඕරපාරං නැත්නම් ඕරපාර කියන්නේ ඔය කාම භවයේ ඇවිදින ගමන කාම ලෝකේ ඒක සාරයක් නැති දෙයක් වශයෙන් දැකලා අතහරින්න පුළුවන්. කොයි වගේද කියලා කියනවනම් බලන්න පුදුම උදාහරණේ මේවා. ඔබ ගමක රටක හැදිච්ච කෙනෙක් නම් උරග ඉංගේ කය පිළිබඳව දැකලා ඇති. උරග කියන්නේ බඩගා යන සතුන්ගේ. අපි නම් සාමාන්‍යයෙන් වැඩිපුර දකින්නේ ඔය ගැරන්ඩියා කියන සතා. ඉස්සර නම් දියනාදී බරියක් දැක්කා. වසවිස භාවිතා කරන්න ගිහින් ඔවුන් පරලෝ යන්න වුණා වඳ වෙන තරමටම. නමුත් තවත් උරග වර්ග ඉන්නවා විස සහිත සහ. එතකොට ගමේ ඉන්න විසනවන සතා වශයෙන් ඉන්න මේ ගැරන්ඩියා වගේ සතෙක් නැත්නම් ඔහුට පුළුවන්කමක් තියෙනවා කලක් යනකොට ඔහුගේ පුරාණ සම හෙවත් හැව කියලා එකට කියන්නේ ගලවලා දාලා යන්න. ගස් අතරින් ගිහින් ඌ නිදහස් වෙලා යනවා. අරක ඌට වැඩක් නැති එකක් බවට වෙනවා. චින්නමිව තචං පුරාණං පුරාණ හම අතහැර දමන්නාසේ. බලන්නක බුදුන් වහන්සේගේ මේ දේශනාවේ උපමාවේ තියෙන හරවත් බව. ගැරන්ඩි හැවත් නිවන් මඟ පැහැදිලි කරන්න යොදා ගන්න පුළුවන්. ඔන්න ඕකයි මම කියන්නේ මේක මහ පුදුම දහමක් කියලා. ලෝකේ කිසිම දෙයක් නම් බුදුන් වහන්සේට ඉතුරුනේ නැහැ. උපමාවකින් අපේ දුකටපත් වෙන හැටි, දුකින් ගැලවෙන මඟ පෙන්වන්නට බැරිව එහෙම. නමුත්
උරගයාට පැරණි සැව අතහරින්න පුළුවන් වෙන්නේ ඒකට වැඩක් නැති නිසා. කිසි කරදරයක් නැතුව ගලවලා යනවා. අන්න ඒ වගේ මේ කාම භවය අතහරින්න පුළුවන් වෙනවා කියලා තියෙනවා යමෙකුට. ඒ යෝයි බෝබික්කු කියන්නේ එතන මහාන කියන වචනේ නෙමෙයි. අන්නර මුලින් පෙන්නපු මේ අජ්ජගමා භවයේසු සාරං. මේ ලෝකයට ඇලීම තුළ සිදුවෙන්නා වූ කාමරූප අරූප අධ්‍යාත්මික ඇතුළතින් සිදුවෙන්නා වූ කයකින් තොරව සිදුවෙන්නා වූ ගමනේදී කයකට આવොත් මනුස්ස සුනක ආදී වශයෙන් කයක් සකස් වෙනවා. නැත්නම් പ്രേත දේව බ්‍රහ්ම වශයෙන් කයක් සම නැතුව මේ අධ්‍යාත්මික ගමන සිදු වෙනවා. නමුත් මේකේ මිනිසා හොයන්නේ සුඛය. ලෝකේ දියුණුව සියල්ල භාවිතා වෙන්නේ මේ සුඛය මිනිසාට ලබා දීම සඳහා. ඒ වගේම එතනින් එහා පැත්තට ඉල්ලලා ප්‍රාර්ථනා කරලත් බෞද්ධයින් පමණක් නෙමෙයි අනිත් අයත් යංචිදන් දිව්‍යං සුඛං දිව්‍ය සුඛත් බලලා ප්‍රාර්ථනා කරා. උන්ට තියෙනවා සැප. අන්න මේ බුදුන් වහන්සේ හමුවෙන්ට පෙර කොටස මිනිස් වර්ගයාට අන්න අර දිඹුල් මල් නෙලන්න ගිහින් සාරයක් නොලබන්නාසේ කියන තැනට ගැලපෙන්න ඕන. නමුත් සමාජයට සාරයක් නොලබන්නාසේ නෙවෙයි සාරයක් ලබනවා. සාරයක් තියෙනවා. අන්න එතනයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. මම මෙහෙම දකිනවා. පැදුරේ නිදන් ඉන්නවා. සමහරට පොල්ලතු අහලක් යට. මෙට්ටයකුත් නැහැ. එහෙත් ඉගෙන ගන්නවා මහන්සියෙන්. ශිෂ්‍ය නවාතැනකට ගියොත් එහෙම කොට්ටෙකුත් හම්බ වෙනවා, මෙට්ටෙකුත් හම්බ වෙනවා. ලාම්පුවෙන් පාඩම් කරලා ඇති සමහර විට දැන් විදුලියනුත් පාඩම් කරනවා. දැන් ගමෙන් නගරයට. නගරේ සුඛෝභෝගී පැත්තට ඊළඟට. මේ මම පෙන්වන්නේ සාමාන්‍යයෙන් සංක්‍රමණික දෙයක්. සැප හොයාන යන ගමන. අදත් මම මේක දකිනවා. ගමේ ඉන්න අය Tamanගේ ඉඩම් විකුණලා නගර ආසන්නයට එනවා. නගර ආසන්නයේ ඉන්න අය විකුණලා ප්‍රධාන නගර පැත්තට යනවා. ප්‍රධාන නගරවල ඉන්න අය වත්කමක් වෙනකොට ඒවත් විකුණලා විදේශ මීට වඩා හොඳ විදේශීය අවුල් නැති රටවල් වලට යනවා. මේ විදිහට මේක දිගටම සිදු වෙමින් පවතිනවා. මේ හොයන්නේ මොනවද? එක රොඩා එකක් සැප නෙවෙයිද හොයන්නේ. බාහිර වශයෙන් නැත්තේත් නැහැ. දරිද්‍රතාවෙන් පෙළෙන්නා වූ සූරා කෑමෙන් බහුල අසහනෙන් පිරි රටක ඉන්නවට වඩා ඒවා නීතියෙන්ම පාලනය කරපු ඒ වගේම පව්පින් විපාක විශ්වාස නොකලත් නීතියට ගරු කරන මිනිසුන් ඉන්න රටක දොරවහල යන්න පුළුවන් නම් වාහනේ පාරේ නවත්තලා යන්න පුළුවන් නම් ඒකේ කප් එක හරි වීදුරු ගලවන්නේ නැත්නම් එතකොට ඒවා නිසා පීඩාවටපත් වෙන්නේ නැහනේ. අන්න එහෙම මේ පවතින ලෝකයේ තුල පහසුකම් තුල සැප හොයනවා. නමුත් හමු නොවනවා නොවේ. බුදු සමයෙන් පෙන්වන ඉගැන්වීමෙන් පරිබාහිරව මේ සැප සොයා යන ගමන සහ තථාගතයන් වහන්සේගේ ඉගැන්වීම් ඔස්සේ සැප සොයා යන ගමන අතර සැපයේ අනුපාතය ඔබ දන්නවද? කම් සුව කියන එක නෑ කියන්නේ කාම සුඛං. නමුත් ඒක සහ මෙහෙම ගනිමු අපි ඒ ගාතාව. යංච කාම සුඛං ලෝකේ යංචිදං දිව්‍යං සුඛං. තණ්හක්කය සුඛස්සේතේ කලන්නක් ගන්ති සෝලසින්. ඔය තමයි උදාහරණය. අන්න ඔබට මේ දිලිඳු පැලේ සිට සාමකාමීව හොතවතර දියුණු රටක් දක්වා පවතිනා වූ මේ සුව පහසුව ඇසට කනට රාසයට දිවට කයට හමු වෙන්නා වූ කාම සුඛය. ඒ වගේම මිනිසුන් යහපත් මිනිසුන් වශයෙන් ජීවත් වෙලා හදා ගන්නා වූ ආධ්‍යාත්මික ආයතන නිසා කය ඇතෑරුණාම ආධ්‍යාත්මික ආයතන වලින් හදා ගන්නවා ඝන කයක් නැති ලෝකයක් කාම සුගති කියලා සදිව්‍ය ලෝක වලින් එක්ක.
එතකොට අර කායික දුකත් ඇත්තේ නැහැ. කය දිරා යන එක ඒ වගේම පව්මතක් වෙලා දුක් විඳින්නෙත් නැහැ. සම්පූර්ණයෙන්ම පුණ්‍ය චේතනා මත ඒ ශක්තිය ගෙවි යනතුරු බැලුනේ එක හුලම්බස් වෙනතුරු බැලුනේ අහසේ තියනවා වගේ Taman දියුණු කරගත්ත පුණ්‍ය ශක්තිය විපාක වලට ගෙවෙනවා. නිම වෙනතුරු එතන ඉන්න පුළුවන්. යං චිදං දිව්‍යං සුඛං. මේ දෙක එක පැත්තකට බුදුන් වහන්සේ ගන්නවා. මේ මිනිසුන් වශයෙන් විදින කාම සුඛය සහ දිව්‍ය සුඛය. ඒ දෙක එක පැත්තකට අරගෙන බුදුන් වහන්සේ දේශනා කළ ධර්මයේ තුලින් මිනිසා ලබන සුවය මෙතෙන්න ගන්නවා. ඒකට උන්වහන්සේ තණ්හක්ඛය සුඛය කියලා තියෙනවා එක ගාතාව, තව එක නිබ්බානස්ස සුඛය කියලා තිබෙනවා. ඒ සුඛය හා සංසන්දනය කළ විට මිනිසා ලබන සුඛය සහ දිව්‍යයන් ලබන සුඛය 16න් එකක් තරම්වත් නොවටි. එහෙනම් මෙන්න අනුපාතය ඔබ සම්පූර්ණ කාලයේ ධනය සමේ කැප කරලා පෘථග්ජන පුද්ගලයෙක් වශයෙන් ලංකාවේ හෝ ලෝකෙ කොහේ හරි ගිහින් මේ උගත්කමින් ධනයෙන් යාන වාහන වලින් නිවාස වලින් සහ ප්‍රභූ සම්බන්ධතාව වලින් යම් සුඛයක් ලබයිද ඒක කොතරම් දුර ගියත් 16න් එකයි. නමුත් සුනීසෝපාක වැනි ජීවත් වෙනට මාර්ගයක් කොහෙන් හරි ලබාගෙන ඔබ මේ බුදුන් වහන්සේ වදාළ මගට ප්‍රවිෂ්ඨ වෙනවද? ඒ තුල හම්බ වෙනවා තණ්හක්ඛය, තණ්හාව නැමැති මුලාව ඡය කිරීමෙන් ලැබෙන සුඛය. නිබ්බානස්ස සුඛය. නිබ්බාන කියන්නේත් ආයෙත් වාන කියන්නේ තණ්හාව, නිර් කියන්නේ නැති. තණ්හාව නැති තැන තියෙන සුඛය. ඒක අර සුඛයට වඩා 15 ගුණයක් විශාලයි. නග්ගලං නග්ගන්ති සෝලස 16න් එකක් තරම්වත් වටින්නේ නැහැ. නිවීම හා සංසන්දනය කිරීමේදී අපි මේ හොයන සුඛය. මේක පාඩම් කරගෙන නතර වෙන්නේ නැතුව ඇයි මෙහෙම පරවඥවරයෙක් වදාලේ කියලා හොයන්න. සොයන්නාට සම්ම වෙන්නේ. අපි මේ හොයාන එන පිරිසක්. පරපුරින් බෞද්ධ වුණාට පාසල් සහ දහම් පාසල් සහ පිරිවෙන් අධ්‍යාපනයෙන් ඉගෙන ගත්තට ඒක කටපාඩම් කරගෙන ගිරයෙක් වගේ කියන්නේ නැතිව බුදුවරු ලෝට හෙලි කළ වදාළ දහම සංරක්ෂණය කරගෙන ගෙනාවේ තෙර පරපුර මේක පූජනීය වස්තුවක් වශයෙන් වඳින්න පුදන්නද මේක ප්‍රයෝජන ගන්නද? සුනීත සෝපාක වැනියට පිළිසරණා වූ මේ සදහම් සරණ ඊට වඩා කුශාග්‍ර බුද්ධිවතුන්ින් අපට පිළිසරණක් නැත්තේ ඇයි? මේක ප්‍රායෝගික දහමක් වෙන්නේ නැතුව අදහන දහමක් වදන පුදන දෙයක් බවට පත් වී තිබෙන්නේ ඇයි? ශාස්ත්‍රවරයාගේ බලය අවලංගු කරලා අනාගත ශාස්ත්‍රවරයෙක් කර පැතුම් පුරන්නට. වත්මන් බුදු සසුන තුළ උන්වහන්සේගේ ගැන්වීම් බල රහිත කරලා අනාගත බුදුරෙකුගේ සසුනේ බල රහිත කරන්න පාරක් හදලා තියෙනවා. මේවට සත්‍යයක් තියෙනවද? මේවා මිත්‍යාවල්ද? මෙන්න මේ පිළිබඳ අවධානය යොමු කරනකොට ඔබට ඔබ පේන්න ගන්නවා. ඒක ස්වභාවයෙන්ම මම දකින්නේ බුද්ධ ශ්‍රාවක භාවයේ භික්ෂුව භික්ෂුණී උපාසක උපාසිකා භාවයේ සිටමින් අනාගත බුදුවරයෙක් කෙරෙහි විශ්වාසය තියෙනවා නම් උන්වහන්සේ හෝ ඇය භික්ෂුණිය හෝ නැත්නම් පිරිමියා හෝ කාන්තාව අපේ බුදුන්ට කරන මදිකමක්. බුද්ධං සරණං ගච්ඡාමි කියලා ඒ බොරු කියන්නේ. එතකොට අනාගත බුද්ධං සරණං ගච්ඡාමි කියලා ඒව කීවට කමක් නැහැ. මතක තියාගන්න. ඒ බඳු අය අනාගත බුදුවරගේ සරණ නම් මේ දුකින් මිදීම බලාපොරොත්තු වෙන්නේ ඒ වාක්‍යයට මුලින් අනාගත බුද්ධං සරණං ගච්ඡාමි කියලා ලියා ගන්න. බුද්ධං සරණං ගච්ඡාමි නම් ගෞතම සසුන තුල. මම මේව දැනෙන්න මේ රටට ලෝකෙට කියන්නේ. අනාගත බුද්ධං සරණං ගච්ඡාමි සමාජයක් හැදුවට ඒක හැදෙන්නේ නැහැ. ඒක අනාගතේ අදානේ බුදුවරයානේ ඒ දහමෙන් මිනිස්සු හැදෙන්නේ. මිනිස්සු වෙනස් වුණේ දහමකින්. එතකොට අද දහම පාවිච්චි කරන්නේ නැතුව ඒ අනාගතේටයි ඒ සමාජය හැදෙන්නේ. නමුත් අපට වර්තමාන රටනම් හදාගන්න ඕන දැමිදීපයක් බවට පත් කරන්න නීතියෙන් හෝ පෞපින් විපාක විශ්වාසයෙන් සාමාන්‍යයෙන් රටක් හැදුනට ඊට එහාට හැදෙන්නට ගෞතම බුදුන්ගේ සසුනේහි බුද්ධ ධම්ම සංඝ කියනා වූ රත්නත්‍රය පුද්ගලයෝ සහ පොත් වශයෙන් අදහන් නැතුව නැත්නම් පිළිම බුදුන් ධර්මයේ පොත සංඝයා ස්වාමින් වහන්සේලා කියලා මේවට අර පෘථග්ජන භාවයේ සරල අර්ථයක් දෙන්නේ නැතිව අචංචා හිමියන් වදාළ පරිදි හදවතේ වැඩ ඉන්නා වූ තෙරුවන් වැඩ ඉන්න ඕන තමන්ගේ හදවතේ කියලා
උන්වහන්සේ වදාරලා තිබෙනවා. මමත් ඒක විශ්වාස කරනවා උන්වහන්සේ වදාලා නිසා නෙවෙයි මට තේරුණා නිසා. උන්වහන්සේ වදාළ දේ ඒකට සාක්ෂියක් කොට ගන්නවා මම. ඒ නිසා මේ තෙරුවන් හදවතේ වැඩ ඉන්නා වූ බෞද්ධයෙක් බවට පත් වුණොත් ඔබට ඔයිට වඩා සුඛයක් හමු වෙන එකක් නැද්ද? මා දකින්නේ නොදන්නකම නිසා දුක විසින් ජීවිතය ආක්‍රමණය කරනවා. අර ආක්‍රමණික සාකති වෙන්නේ මර්ධනයක් කරන්නේ නැත්නම් වහා බෝවී ගොස් වැව් නැත්නම් කුඹුරු පාලු කරනවා. අන්න ඒ වගේ මේ බාහිර ලෝකයේ තිබෙන කරුණු නිසා ඇති කරගන්නා වූ ක්ලේශ ධර්මයන් නැමැති පිළිකාව ඔබේ ජීවිතය ආක්‍රමණය කරගෙන ඔබ අඩපණ කරනවා. ආක්‍රමණික දෙයක්. මේක බලවත් වෙලා යනවා. නමුත් මේක මර්ධනය කරන්න පුළුවන්. අන්න ඒ වගේ දුක යන ඔබේ ජීවිතයට ඔබ කැඳවා ගන්නා වූ ඔබ තුළ තියෙන දුර්වලකමක්. ඒ නිසා තමයි බුදුවරු ජීවිතය තුළින් දුක සහ හේතුව පෙන්නලා එතනින් නතර කරන්නේ නැතුව ඒ ජීවිතය තුළම නැති වූ තැනක් සමග මගක් පෙන්වන්නේ. මෙන්න මේ කාරණාව මේක තුළ බලන්න පුරුදු වෙන්න ඕන අපි. මේ ගාථා පද දෙක තුළ. මොකද්ද? මෙතන පෙන්වන්නේ කාමයන් පිළිබඳව කතා කරලා කාම ආදී භවයන් නිසා සාරයක් නැහැ කියන එක පිළිබඳව. දැන් ඔබට සාරයක් තියෙනවා තථාගතයන් වහන්සේ වුණාට වෙනත් විදිහකින් පෙන්වනවා. සුපි නූපමා කාමා. සුපින කියන්නේ සිහිනවලට. කාමයේ හේවත් ඔබ විඳින්නා වූ සැපත අපි කියමුකෝ රූපේ, ශබ්දේ, ගන්ධේ, රසේ, ස්පර්ශය කියනා වූ මේ පහ තුළින් ඔබ මේ ලෝකේ සැප විඳිනවා. ඒක රූපෙන්, ශබ්දයෙන් අන්තිමට ස්පර්ශ කියන තැනට ගොනු කරලා තිබෙනවා. නව කතාව තුළ, චිත්‍ර කතාව තුළ, චිත්‍රපටය තුළ, නාට්‍ය තුළ හැම එකක් තුළම එතෙන්ට තමයි මේක ගොනු කරලා පෙන්වලා තියෙන්නේ. මේක තමයි ලෝකෙ විඳින්න තියෙන සැප කියලා. ඒ නිසා එතෙන්ට ගොනු වෙනවා. ගොනු වෙලා ඒක තියෙනවායි කියලා හිතනවා. නමුත් ඒක තුලත් මම දකිනවා ඒකේ විකෘතියක් තිබෙනවා. ඒකේ ස්වාභාවික දේ ඉක්මවා යමින් සමාජයක භාවිතා කරනු ලබනවා. ඒ වගේම ඒකට පරිණාමය විසින් දුන්නා වූ අගේ විකෘති කරගෙන වෙනත් පැතිවලට පාවිච්චි කරනවා මේක. වෛද්‍ය විද්‍යාවේ දියුණුව, එහෙම නැත්නම් නීතිය, එහෙමත් නැත්නම් තවත් කාරණා උදව් කරගෙන. එතකොට මිනිසා විසින් මේක අර විකෘති පැත්තට යොදාගත්තම දිමුල් මල් තමයි මම නම් දකින්නේ හොයනවායි කියලා. ලෝකේ මොන සමයන් තිබුණත් සමයන් පහළ වෙන්න පෙර මිනිසා පහළ වුණේ කේ තිබෙන්නේ 50ට 50 ස්ත්‍රී සහ පුරුෂ. අවංකව බලන්න ඔබට උරුම එක්කෙනයි නේද? පුරුෂයාට නම් ස්ත්‍රියෙක්, ස්ත්‍රියට නම් පුරුෂයෙක්. ඒක හැඟීම් වලින් විකෘති කරගන්න නැතුව ඒකේ සාධාරණයක් තියෙනවා කියලා මම දකිනවා. නමුත් මේක මෙතනින් එහාට ගියාපුවාම ඔය වර්තමානයේ නම් මේකට වචනයක් සිංහලෙන් තියෙනවා සමරිසි කියන එකක්. එහෙම නැත්නම් ලෙස්බියන්ස් කියලා වචනයක් ඔබ දන්නවා ඇති. ඒ මොනවද? ඒ අර ස්වාභාවිකත්වයේ භුක්ති විඳීමද විකෘතියක්ද? ඔබ හිතනවාද මේක විකෘති පැත්තට ගිහින් කවදාවත් ලබන්න හම්බ වෙයි කියලා? ලැබෙනවා. මේකේ වැඩෙන්නේ ලෙලඟතුකම නෙමෙයි රාගය. අවසානයේදී ඔහු ඇය ඝාතනය කරනවා, ඇය ඔහු ඝාතනය කරනවා, නැත්නම් ඇය විසින් අනිත් ඇය ඝාතනය කරනවා, ඔහු විසින් අනිත් ඔහු. අර ලෙස්බියන් සමාජයේ. ඒ මොකක් නිසාද? ඒ ආදරය නිසාද? ඒක විකෘති කාමයක් නිසාද? ඝාතනය කරන්න පුළුවන් වෙන්නේ. මම මේ ලෝකේ පවතින උදාහරණ සරලව විස්තර වශයෙන් කියන්නේ නැතුව කියන්නේ. එහෙනම් මොකද කරලා තියෙන්නේ? තව එහාට තියෙනවායි කියලා ස්වාභාවිකත්වයේ ඉක්මවා විකෘති පාරේ ගිහින්. නමුත් ඔබ කරලා තියෙන්නේ විපාසයට ලුණුදිය පානය කරන එක. පානය කරන වෙලාවට පොඩ්ඩක් දැනුණට විපාසය සංසිඳන වගේ අනතුරු දෙගුණ වෙලා එනවා. එනිසා මේ මිනිසුන් කරන්නේ සැප හොයනවායි කියලා පිපාසයට ලුණුදිය පානය කිරීමක් කියලා තේරෙන්නේ ජීවිතේ අගට ගියාම, මුලින් තේරෙන්නේ නැහැ.
ඒ නිසා මේ සුපින පදයෙන් මේ පෙන්වන දේ ටිකක් තේරුම් ගන්න බලන්න. සිහිනය කියන්නේ කුමක්ද? ඔබ සිහිනෙන් මගුල් ගෙදර ගියොත්, සිහිනෙන් අවමගුලකට ගියොත්, සිහිනෙන් විභාගේ පාස් වුණොත්, සිහිනෙන් විභාගයේ ෆේල් වුණොත්, මේ දෙකේ පවතිනා වූ සැප සතුට සැප සහ දුක ඔබ භුක්ති විඳින්නේ නැද්ද උපරිමයෙන්? අවදි වුණාම මොකද හිතෙන්නේ ඔබට? සැබවින්ම ඔබ එහෙම විභාගයක් පාස් වෙලා තිබෙනවද? ෆේල් වෙලා තිබෙනවද? මංගල උත්සවයකට ගිහින් තිබෙනවද? මල ගෙදරකට ගිහින් තිබෙනවද? අර කියන සැප දුක දෙකම බොරුවක් නේද? ඒකට ඒ සිහිනයට උපමා කරලා ලෝකේ වර්තමානයේ දකින්නේ කොහොමද? අන්න ඒක තමයි ඔය කාමයන් කියන වචනේ හිස් අසාර කියලා දෙයක් පෙන්වනු ලබන්නේ. සාරයක් සසරේ ඇවිදලා හොයනවා. හොයපු පැත්තට මිනිසා කාමයේ වැරදි පැත්තට හෙව්වොත් මිනිසාගේ හොයන කාමයේ වැරදි පැත්ත මගින් පරිණාමය පහත් කාමයක් හොයන තැනට ඕපපාතික ප්‍රතිසන්දයක් හෝ සත්ත්ව රූපයක් ලබා දෙනවා. ඔය සමහර ආගමික පොතපත්වල පෙන්වන පරිදි මිනිසා ගිහින් සුනකෙක් වෙනව නෙවෙයි. කවුරුත් මේ ආදාහනෙන් බොම දානෙන් පස්සේ කය යන්නේ නැහනේ. ඒ උන්ට තේරෙන හැටි. මේකේ ක්‍රියාත්මක වෙන්නේ කය නෙමේ සිත. සිතට කයක් ඇතුවත් ඉන්න පුළුවන්, කයක් නැතුවත් ඉන්න පුළුවන් කියන එක බුදු සමය සඳහන් වෙනවානේ. උපපාතික උපදිනා සත්වයක් ඇත කියන එකේ තේරුම කෑම්බීම් වලින් හදන ශරීරයක් තියෙනවා කියන එක නොවේයි. අර මනෝමය වශයෙන් ගත් කල අපට පෙනෙන හීන ලෝකයේ වගේ ලෝකත් වෙනවායි කියන එක. එතකොට හොයපු පැත්තට යාමක්නේ. අන්න අර විකෘති කාම පැත්තට හොයපුවාම හමු වෙන්නේ විකෘති කාමයට ගැළපෙන ශරීරයක්. මිනිස් සමාජයේ දීලා තිබෙන්නේ එක්කෙනාට එක්කෙනා නම් ඒක ස්වාභාවික දෙයක්. නමුත් වඳුරු සමාජයේ, රිලා සමාජයේ, සුනක සමාජයේ ඒ නීතිය නැහැ. එක සුන්දරයෙක් පිසුන්දරියක් පිටපස රැළකටම යන්න පුළුවන්. ඔබත් එහෙම හොයන්න. හමු වෙයි මේ පැත්තට ඉස්සරහට. අන්න එහෙමයි විකෘතිය හොයන්න එපයි කියලා කියන්නේ. හොයනවා නම් ස්වාභාවිකත්වයේ සෑහීමටපත් වෙලා ඉන් එහාටත් ඒකේ පවතින සාර්ථකත්වය අසාර්ථකත්වය හොයාගන්න. එහෙම නැත්නම් ඒක හොඳ පැත්තට හෙව්වොත් දිව්‍ය කාමය කියලා කතා කරනවා. දිව්‍ය කාමයේ ඝන ශරීරයක් නැති බැවින් ලෙඩවීමකුත් නැහැ, ජරා ව්‍යාධි දෙකමත් නැහැ. ඒ වගේම පව්පින් දෙකම හිතට එන්නේ නැති බැවින් මිනිසුන් වගේ ශෝකේ දුක දෙකකුත් නැහැ. එහෙනම් භද්‍ර කටේ සුරබ දේනුව අර පෙන්වන්නේ කප්රුක හිතූ පැතූ සියල්ල හම්බ කරගෙන ඔය පෙන්වන්නේ එහෙම මේ කුඹුරක් වගේ ලංකාව වගේ දියවිනක් වෙනවා වගේ ගස් හිටවල තියෙනවා කියන නෙවෙයි. ඒ උපමාවකින් පෙන්වන්න උත්සාහ කරන්නේ හිතූ ගමන් සියල්ල ලැබෙනවායි කියන එක. නමුත් පුබ්බනිමිති සූත්‍රය තුල පැහැදිලි කරන්නේ දෙවියෝන්ගේ කාලය ඉවර වුණාම දෙවියන්ට සුගතියට යන්න කියලා දෙවියෝ මතක් කරලා කියනවායි කියලා. බුදුන් වහන්සේ මේ වදාළාම ස්වාමීනි දෙවියන්ගේ සුගතිය මොකක්ද කියලා බුදුන් වහන්සේ උත්තර දීලා තියෙන්නේ දෙවියන්ගේ සුගතිය මිනිස් ලෝකයේ කියලායි. මේ පුබ්බනිමිති සූත්‍රයේ මේක තිබෙනවා. බොහෝ ඊතෝ ගන්්වා සුගතින් ගච්ඡ නුඹ මෙයින් ගිහින් සුගතියට යන්න. සුගතින් ගන්්වා සුලද්ද ලාභං ලබ සුලද්ද ලාභං ලබිත්වා සුප්පතිට්ඨිත බවාහි. මේ අනිත් දෙවිවරු මෙයාට යන්න තියෙන පාර. මිනිස් ක්ලෝට එන එක සුගතින් ගච්ඡ. බුදුවරු දෙසූ සදහම් හමු වෙන එක සුලද්ද ලාභය. ඒ පදනම් කොටගෙන ජීවිතය ගත කරන එක නැත්නම් එහි සැනසීම හිමි කරගන්න එක සුප්පතිට්ඨිත බවාහි. මේවත් ත්‍රිපිටකයේ තිබෙන බව ඔය පින් කරලා දෙවියෝ ගාව ගිහින් එහෙ ඉඳලා නිවන් දකින්න හිතන අය ආ දිවි ලෝකෙ මීට වඩා සැපයි කියලා හිතන අය ආගත්තට කමක් නැහැ. එහෙනම් අපි තේරුම් ගන්න ඕන කාරණයක් තිබෙනවා. ඒ කුමක්ද? අපිට මේ කතාව මේ පීඩනය ඇති වෙන්නේ කොහොමද? අපිම දන්නේ නැහැ. බොහොම සුවසේ ජීවත් වෙන්න කැමති අය ගහෙන් ගෙඩියෙන් ආසේ දුක් වෙනවයි කියලා තියෙනවා. මට මතකයි විදේශගත කතාවක් තිබෙනවා. තරුණ යුවලක් අධ්‍යාපනය ලබන්න තමයි ගිහින් ඉන්නේ. නමුත් ඔවුන් යුවලක් වශයෙන් ඒ ලෝකෙ තිබෙන උපරිම සැප විඳිනවා. නමුත් මෙතනදී ඔහුව තෘප්තිමත් කරන්න පුළුවන් ඇයට පමණයි කියලා උපරිම සතුට විඳින්මින් ඉන්න අතරතුර ඊට වඩා වෙනත්
ඔහුගේ ඇසෙන් සුන්දර කෙනෙක් මුණ ගැසීම තුළ ඔහුගේ ඇස එහාට යනවා. ඒ තුළ ඇති වුණාව ඊර්ෂ්‍යාව තුළ බිරිඳ විසින් ඔහුව ඝාතනය කරලා තිබුණා. ඔය තමයි ඕකේ ඇත්ත. මේක පුවත්පතක තිබුණ වාර්තාවක් මම පෙන්නන්නේ. ඒ නිසා ඒවනම් හොයලා හම්බ වෙන්නේ නැහැ. සොයන්නාට සම්බ වෙයි කියන්නේ ඒක නෙවෙයි මම කියන්නේ. ඒකෙත් සොයන්නාට සම්බ වෙයි. නමුත් ඒක හම්බ වෙන්නේ හොයන පැත්තට, දෙවියන් අතරට, තිරිසනුන් අතරට. ඒ නිසා ඒකට පෙන්නන්නේ තියෙනවා මේ ඒසනා කියලා එකක්. ඒසනා කියන්නේ සෙවීම කියන එක. එතකොට ඒකේ තියෙනවා කාම ඒසනා. මිනිසුන් වෙලා කාමේ නම් හොයන්නේ ඒක හම්බ වෙයි. භව ඒසනා. භවය, රූපී අරූපී භවය හොයනවා නම් හම්බ වෙයි. නමුත් ඒ දෙකටම වඩා ජීවිතය තුළ පැහැදිලි කරවා දාරනවා බ්‍රහ්මචාරී ඒසනා, බඹසර සොයන්න කියන එක. එනිසා මේ පිටුපස ලුහු බැඳීමට අවධානය යොමු වී තිබෙනා වූ සමාජයට ඒ පිටුපස ලුහු බැඳ ගිය අයට සිදු වුණා වූ අසාධාරණකම් හානි දැකලා ඒක තුළ වුන් නොලබන බව දැකලා ඒ පිටුපස 100% ලුහු බැඳ යන්නේ නැතුව අධ්‍යාත්මිකයක් හොයන්න කල්පනා කරන්න ඕන. මෙන්න මේ විට මම ඔබට තවත් පුංචි දෙයක් කියනවා අවධානය යොමු කරන්න. මම හැම දෙයක් තුළම මේක දකිනවා. ඔබ මේක පාසල් කාලේ ඉගෙන ගත්ත කතාවක් මමත් ඉගෙන ගත්තා. එදා මම දැක්ක දේ නෙවෙයි අද මේකේ දකින්නේ. එදා මම දැක්ක එක සෝපාකගේ චරිතයේ වශයෙන් විතරයි. අද මම දකින්නේ මේක සමස්ත සමාජයේම සෝපාකල වශයෙන්. බලන්න හරිද කියලා. අන්න එතකොට ඔබට තේරෙවි මේ කාරණේ මොකක්ද කියලා. සෝපාක සුළුපියාගේ තාඩන පීඩන වලට ලක් වුණ කෙනෙක්. ඒ නිසා කරදර නිසා මොකද වෙන්නේ? බේරෙන්න බැරිකම තලලා පොඩි කරලා බැරි තැන කෙටියෙන් මම මේ කියන්නේ මලමිනියකට තබා බැඳලා ආවා. දැන් මලමිනියකට තබලා බැඳලා ගැලවෙන්න විදිහක් නැහැ. හිවල්ලු තමයි රෑ හොව් කියන්නේ. එතකොට මලමිනියට බැඳෙන සෝපාකට තනියෙන් ගැලවෙන්න බෑ. නමුත් බුදුරජාණන් වහන්සේගේ උදව්වෙන් සෝපාකට මලමිනියෙන් ගැලවෙන්න පුළුවන් වුණා. මලමිනිය කියන්නේ මොකක්ද? ජීව ඉක්මවා ගිය අතීතයට ගිය කොටසක්. ඔබට කවදා හරි තේරුම් ගන්න පුළුවන්ද ඔබ සෝපාක කෙනෙක් ඔබ මලමිනියට බැඳලා මේ ඉන්නේ කියලා? බුදු සරණෙන් හැරුණා මේ මලමිනියෙන් ගැලවෙන්න බෑ කියලා ඔබට තේරුම් ගන්න පුළුවන් වෙයිද කවදා හරි? අන්න ඒක හොයාගන්න එදා සෝපාක ගැන හොයන්න නැතුව මගෙන් අහන්න එපා හිටන් සෝපාක කෙනෙක් හිටියේ නැද්ද කියලා. හිටියා. නමුත් බුදුන් වහන්සේගේ ධර්ම න්‍යාය ලෝකේ තියෙන ඔක්කොම ඔබට ගලපන එක. සිදුවන දෙයක් හෝ සිදු නොවන දෙයක්. යටගේ දවස බරණැස් නුවර ඊතර රජුරෝ හිටියේ පොතේ ජාතක පොතේ තියෙන. වෙන රජවරු හිටියේම නැද්ද? ඉතින් ඔක සිද්ධියක් දිහා බලන්නේ නැතුව යටගේ බරණැස් නුවර ඔබ ළඟ තියෙනවා කියලා හොයාගන්නකෝ. ඒ නිසා මම කියන්නේ ජාතක පොතට බෞද්ධ සාහිත්‍ය කියන්න එපා. ඔබේ නුවණ දියුණු මදි. ඒකේ ධර්ම පෙළ හොයාගන්න. ඒකට අපේ නුවණක් දියුණු මදි වගේ තේරෙනවා. යමක් තේරුණාට. ඊට වඩා සරල පෙළකින් හොයාගන්න. ඒවා ප්‍රවේශම් කරලා තියන්න ප්‍රඥාවන්තයින් සඳහා. ඒ නිසා මම මේ කියපු කතාව ඔබ තනියෙන් ගැලවෙන්න බැරි මලමිනියට බැඳපු සෝපාක කෙනෙක්. නමුත් බුද්ධාලෝකයේ ලැබුණොත් ඔබට මලමිනියෙන් ගැලවෙන්න පුළුවන් වෙනවා. මොකද්ද ඔබ බැඳෙන මලමිනිය? මෙන්න මේකයි ඇත්ත සිද්ධිය. අපි මේ ලෝකේ ජීවත් වෙනවා. මේ ජීවත් වෙන්න ගිහින් ලෝකේ පස්දොරෙන් අරමුණු ගන්න යනවා. මේ අරමුණු ගන්න යාම තුළ අපි හැම විටම මේවත් සමග ඇලිලා ගැටිලා චිත්තාභ්‍යන්තරයක් හදා ගන්නවා. ඒ චිත්තාභ්‍යන්තරය තණ්හා අනුසය කියලා කියනවා. මේක යලි හට ගන්න පුළුවන්. මේ ළමා කාලයේ තිබුණ නැති ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, ආත්මාර්ථය තරුණ වයසටපත් වෙනකොට, බහමළු වෙනකොට වැඩි වෙන්නේ මේ චිත්තාභ්‍යන්තරයට මේක තබන නිසා. එතකොට ඒක වසර ගණනාවක් තිස්සේ භාවිතා කරපුවම අද ඒක වර්තමානයේ නෙමෙයි අතීතයේ. මෙසේ කල්පනා කරලා බලන්න ඔබ තුළ වැඩුණා වූ මේ ලෝභය, ද්වේෂය, මෝහය කියලා කියන්නේ අද එකක්ද පරණ එකක්ද කියලා? ඉඩම් ප්‍රශ්නයක් අවුරුදු 20ක් තිස්සේ ප්‍රශ්න උසාවිය යනවා සාමයක් නැතුව. දැන් ඒක මොකද්ද? අද එකක්ද අතීතයක්? ඔවුනොන්ට දොස් තබා ගැනීම තුළ වැඩුණා වූ වෛරයක් නේද පවතින්නේ.
දේශපාලන ප්‍රශ්නයක් කරන් යනවා. වසර 7න් 4 5න් 5ට දෙපැත්තට ජය පරාජය ලැබමින් අනිත් අය පරදින විට රිදවන්න දිනුවහම උදම්මනන්ද. පරණ ප්‍රශ්නයක් නෙවෙයිද? මෙසේ ඔබ ගත කරන මේ මොහොත වර්තමාන වශයෙන් ගත්තොත් මන්දයක් ජීවිතයට අවුරුදු 60ක් 70ක් තිබුණාට ගත කරන්නේ මොහොතක් පාසා. ඔරලෝසුවට පැය 24ක් තිබුණාට ගත කරන්නේ තත්පරෙන් තත්පරයට. හැම විටම කටු තියෙන්නේ තත්පරයක් උඩ. ඒ හා සමානව ඔබට ලැබී තිබෙන්නේ මොහොතක් බව සහ මේ මොහොත ඔබ පාවිච්චි කරන්නේ අතීත බලපෑම් මත කියලා. දැන් හැම විටම ඔබ තීරණ ගන්නේ වර්තමාන මොහොත මුල් කොටගෙනද ඔබ විසින් මේ එකතු කරගත්ත මතකේ නෙවෙයි මතක තබා ගන්න. මතකේ ඉක්මවාගේ හැඟීම් වසඟීම හේවත් ලෝභ මෝහ දේශ මෝහ පදනම් කොටගෙනද. දැන් මේ නිසා ඔබට මොහොතකින් මරණයක් ආරංචි වුණාම කරදරයක් ආරංචි වුණාම පරාජයක් ආරංචි වුණාම පර්ස් එක හොරු ගත්තම නායමක් සිදු වුණාම සිහි නැති වෙලා වැටෙනවා. ඒ සිහි නැතිලා වටෙන්නේ වර්තමාන සිද්ධිය නිසාද වර්තමාන හේතුවෙන් ඔබේ අතීතය ආපු නිසාද? මේ රටේ කැරපොත්තා කියලා සතෙක් ඉන්නවා. කිසිම කරදරයක් නැහැ. උදව්වක් තියෙනවා කියලා කියන්නේ. නමුත් මාධ්‍ය වලින් පෙන්වන්නේ කැරපොත් දැක්කහම ආසන 3ක් විතර ඉහළ නැගලා ඉන්නේ. ඒ තරමට කැරපොත්තා මෙයාව ගිලී කියලා බයයි. කැරපොත්තද බය ඇති කලේ කැරපොතු බිය ඔබේ හිතේද තියෙන්නේ. ඒක වර්තමානයේද ඔබ හදාගත්ත දෙයක්ද? මේ දවස්වල මේ අපි ඉන්න ප්‍රදේශවලට මාස ගණනක් තිස්සේ නතර නොවි වහිනවා. වෙනදා නම් මේක ඔය මැයි ජූනි ජූලි අගෝස්තු වල තමයි ටිකක් බලවත් වෙන්නේ. ඒ නිසා සිසිල් ප්‍රදේශවල බිම ඉන්නවා පුංචි සතෙක් කූඩැල්ලා කියලා. ඉතින් අපිට මේ ළමා කාලේ ඉඳලා මේ ජීවත් වෙලා උන් කිසි ගණනක් නැහැ. ඌටත් හිරිහැරක් නොවෙන්න ගලවලා දාන හැටිත් දන්නවා. කකුලට එන්නේ නැති වෙන හැටිත් අපි දන්නවා. නමුත් වර්තමානයේ බොහෝසේ වැසිවැයින් බොවි තිබෙනවා. මෙහෙට ආපු නැති කෙනෙක් කුඩැල්ලෙක් දැක්කොත් එහෙම යකෙක් දැක්කා වගේ තමයි බය වෙන්නේ. රාක්ෂයෙක් ගිලින්දා වගේ තමයි බය වෙන්නේ. එතකොට අර අපිට නැති බය එයාට තියෙන්නේ කොහොමද? පේනවාද ඔබේ මලමිනිය? ඔබ බැඳ තබා තිබෙන මලමිනිය ඔබට පේනවාද? මෙන්න මෙසේ ඔබ විසින් හදාගත්ත අතීතයක් තුළ ඔබ දුක් විඳිනවා. මේ හැම එකක්ම අතීතයක්. අද එකක් නෙමෙයි. ඒ නිසා ලෝභය, මෝහය, ද්වේෂය, මෝහය කියන්නේ ඔබ බඳ තැබූ මලමිනියයි. ඔබට තනියෙන් මිදෙන්න කවදාවත් බෑ. ඕක තමයි යෝසෝපාගේ කතාවේ මම දකින පොදු සාරාංශය. හැබැයි බුදු සරණ ලැබුවම මිදෙන්න පුළුවන්. බලන්න මම පෙන්වන උදාහරණ තියෙනවා ඔයාලට. සාමාන්‍යයෙන් ඔබ යම්කිසි පුද්ගලයෙක් සමග හිතවත්ව ඉන්නවා. වසර ගණනක් තිස්සේ. දකින්නකොට වසර ගණනක් හිතවත්කම සිතට එනවා. අර මෙයා උදව්වක් විතරයි හිතවත්කම හිතට එනවා. ඔහුම තරහකාරයෙක් වෙනවා. කාලයක් තිස්සේ. ටික කාලයක් යනකොට ඔහු දකින්නකොට කේන්තිය හිතට එනවා. එතකොට මේක දැන් එකක්ද? හිතවත්කමත් දිගු කාලීන එකක්. කේන්තියත් දිගු කාලීන එකක්. බාහිරේ උදව්වක් පමණයි එන්නේ මොකද්ද ඔබේ හිතේ හදාගත්ත දේ. දැන් මේ සැප දුක දෙකම මොකද්ද? මලමිනියක් නේද? ඔබ මලමිනියක් කර තබාගෙන සොහනේ නේද ඉන්නේ? අතීතයට ගිය. ඔබට ගැලවෙන්න බෑ නේද? ඔන්න ඕක දකින්න පුරු වෙන්න. අපි හැම විටම මේ විඳවන කාරණාව වර්තමාන නෙවෙයි ලෝකෙ නෙවෙයි තිබෙන්නේ. තව ඕනනම් වචන දෙකකින් පෙන්වන්නම්. ලෝදහම කියලා එකක් ලෝකෙ තිබෙනවයි කියලා බුදුන් වහන්සේ වදාහරනවා. නොදන්න පුද්ගලයාට ඒක දුක් ගෙනත් දෙනවලු. දන්න පුද්ගලයාට ලෝදහම දුක් ගෙනත් දෙන්නේ නැතිලු. නොදන්න පුද්ගලයාට අසුතවත් පු탁ජනයයි කියලා කියනවා. දන්න පුද්ගලයාට සුතවත් ආර්ය ශාවකයයි කියලා කියනවා. එතකොට ලෝදහම නම් දුක් ගෙනත් දෙන්නේ දෙන්නටම දුක් ගෙනත් දෙන්න ඕනනේ. ලෝදහම සිදුවීමක් බාර ගැනීම සහ නොගැනීම අතර පරතරය. අර බාර ගන්න කෙනා මලමිනියක් කර තබාන ඉන්න කෙනා. මලමිනිය අයින් කරපු කෙනාට දැන් ඉතින් මේකට තියෙන ගාථා වගේ අත්ති වෙනවා. අතීතං අනුසෝචන්ති යද් අතීතං පහීනන්තං. යමක් අතීතයේ දෙක මල එකක්.
ඒක ගැන හිත වද ඉඳවන්න එපා. මෙන්න මේ වර්තමාන මොහොත මේක ජීවිතයක් වශයෙන් ගන්න නැතුව මොහොතින් මොහොත මේ වර්තමාන මොහොතට ඇවිදින් ඔබවට දුකටපත් කරන මේ අතීතෙන් මිදෙන්න බුදුන් වහන්සේ හෙළි කළ වදාලා වූ දහම් පෙළ කුමක්ද? ඔන්නොතෙන් එන්න වෙනවා. ඒ තමයි බුදු සමයේ භාවනාව. ඊට පස්සේ භාවනා කියන පදයට ලෝකේ හැමතැනමත් අර්ථ තියෙනවා. බුදු සමයේ පාළිය තුලත් මොනවා වැඩුවත් භාවනාව. පිළිකුල වැඩුවත් ආනාපාන සතිය වැඩුවත් ඔසෝමි ගණමිතව ඕන කරව භාවනාව කියන්නේ වඩනවා වැඩි දියුණු කරනවා. නමුත් භාවනා කොතරම් තිබුණත් බුදුවරයා පහළ වෙනතර විදර්ශනා කියලා එකක් තිබුණේ නැහැ. මේ බුදු සමයේ වැදගත් වෙන්නේ අතීතෙන් මිදෙන්න විදර්ශනා භාවනාව. විදර්ශනා වැඩිම. විදර්ශනා වඩන්න ගන්න ඕනේ නැහැ මොකක්වත් කර්මස්ථානයක්. අර අතීතෙන් මිදෙන්නයි ගන්න ඕන. අන්න විට ඔබට වැටහෙන්න ඕන මේ මෞකුසින් බිහි වුණ පුද්ගලයා ජීවිතාවසානය දක්වා හිටියා කීවට අපි මොහොතින් මොහොත පරිහරණය කරන්නේ ඇසට කනට නාසයට දිවට කයට යන අරමුණක් උදව් කරගෙන අරමුණ විඳින්නා වූ අරමුණු තුළ පවතිනා වූ රූප වේදනා සංඥා සංකාර පහ ස්කන්ධ පංචකය. මේකට ලෝභ දේශ මොහ වශයෙන් ගත්තාම ඒක චිත්තාභ්‍යන්තරයෙන් ගිහින් තණ්හානුසය කියලා දෙයක් ඉතුරු වෙනවා. ඒ අනුසයෙන් ගැටෙනකොට උපදින එක පංච උපාදානස්කන්ධය. සංකිට වෙන පංච උපාදානස්කන්ධා දුක්ඛ පංච උපාදානස්කන්ධය කියන්නේ මලමිනියක්. තමන් හදාගත්ත එකක්. දැන් මේක එනකොට අන්න එනකොට මිදෙන්න ඕනේ. අන්න මේ සතිය ඕනකමක් තිබෙන්නේ මේ කරගත්ත මෝඩකම් ටික සියල්ල දැන් එකක් නෙමේ පරණ දෙයක්. අපි කරගත්ත වරදක් මේක දැන් එනකොට සිද්ධියක් නෙමේ සිතුවිල්ලක්. මේ සිතුවිල්ලට අර සිතුවිල්ල දෙයක් කොටගෙන තැවෙන්න හෝ උදම්මනන්න දෙයක් මේකේ නැහැ. ඒ තැවීම උදම්මනීම මමත්වයෙන් යුක්ත පැත්තක් බාර ගැනීමක් ප්‍රත්‍යඥ භාවයේ මලමිනිය කරතබාගෙන යාමක් මේකෙන් මිදෙන්න කියලා බුදුන් වහන්සේ වදාරන්නේ. ලබාගත් ජීවිතේ ජීවිත අවසානයේ දක්වා අතීතයක් හදාගත්තොත් ඒක විශාල මනමිනියක් කරතබාගෙන යනවා නිදහස් වෙන්න බෑ. නමුත් අවුරුදු 15 20 30 40 මුල් කාලේදී තේරුම් ගත්තොත් මේ මලමිනියක් කරතබා ගන්න එක කරන්න කියලා ඉන්පස්සේ මලමිනියෙන් මිදෙන මාර්ගේ යන්න පුළුවන් වෙනවා. ජීවිත කාලයේම මලමිනිය ඔස්සේ ගෙන යන පුද්ගලයාට අනුසෝතගාමී කියලා කියනවා. මේ පරණ අතීතය අරගෙන විඳින කෙනාට. ඒක තේරුම් අරගෙන ඕක අයින් කරගන්නට බුදු සමයේ සඳහන් අනිත්‍ය හෝ නිට්ටය ප්‍රයෝජන ගැනීම. එහෙනම් පටිසෝතගාමී කියලා කියනවා. දැන් මෙන්න මෙතන මේ අතීතය ගැටෙනකොට එනවා ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන්. එනකොට පුරුදු කරගත්තේ මොකක්ද? ලෝභය මම, ද්වේෂය මම, මෝහය මම. ආපු හැඟීම මගේ ආත්මකට ගන්න. අන්න ඔබ එහෙමනම් සංස්කාර නිස්සකාත්මකට ගන්න පාරේ මලමිනියක් කරතබාගෙන යනවා. එතකොට මොකද වෙන්නේ? අතීතයෙන් අරන් වර්තමානයේ විඳවන්න ගියාපුවාම අනාගතයට උපදින්න හේතුත් ඉතුරු වෙනවා. වර්තමාන මොහොත මෙසේ අතීතයෙන් වර්තමානයට වර්තමානෙන් අනාගතයට සසර හදන පාර තමයි මේ මලමිනියක් කරතබාගෙන යාම කියලා කියන්නේ. නමුත් ඔබට පුළුවන්කමක් තිබෙනවා නම් මෙතන මලමිනිය බැහැර කරන්න. එහෙනම් අන්න ඔය සතිය ඕනකමක් තියෙන්නේ මේ මොහොතේ මේ මම ඕක ලේසියෙන් අරින්නේ නැහැ කියලා මමත්වෙන් අරගෙන සතර හදන එක හෙවත් මඤ්ඤමානේ කෝබික්කු බද්දෝමාරස්ස වෙනුවට ඒ අතීතේ ගන්න නැත්නම් ඒ මොහොතට සතිය උතෙන්නගෙනත් ඒක බැහැර කරනවා නම් මේකත් එක්කලා කරන්නේ සතර හදන එක සැනසුමක් ලබන්න නම් මේ මල අතීතය අතහරින්න ඕනයි කියලා ඒක මම කොට ගන්න නැත්නම් ඒකට නේද අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලනවා කියලා කියන්නේ. මොකක්ද අනිදුක්ඛ අනාත්මයෙන් බලන්න ඕන? කෙස්ද ලොම්ද නියද දක්ද මල්ද ගස් කොළන්ද? නෑ පංච උපාදානස්කන්ධේ. මේ පංච උපාදානස්කන්ධේ කොහෙද තියෙන්නේ? තවත් කවුරුවත් ගාව තියෙනවද? නෑ ඔබ ළඟනේ තියෙන්නේ. ඇහැට කනට නාසයට ගැටෙනකොට චිත්තාභ්‍යන්තර හේතු වශයෙන් තිබී උපදින එකනේ පංච උපාදානස්කන්ධය. ඉතින් ඒකට අල්ලා ගන්න නැතුව සිහියෙන් ඒක අතහරින එකනේ අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලනවා කියලා කියන්නේ. සරල නැද්ද බුදුදහම? මෙන්න මේක තේරුම් ගන්න බලන්න. ලංකාවේ හෝ ලෝකේ කොහේ හිටියත් මොන යුතුයකම් මිටු කළත් ඒ සියල්ල කරන්න. මව්පියන් වෙනුවෙන්, දරුවන් වෙනුවෙන්, සමාජය වෙනුවෙන් සාධාරණය සඳහා සටන් කරන්න. යුතුයකම් කරන්න. නමුත් තමා ජය ගැනීම කියන එකට දෙවෙනි තැන දෙන්න එපා. මේ බුද්ධෝත්පාදයේ තුල මිනිසත් බව ලබා සදහම් හමු වුණොත් මෙන්න බුදුන් වහන්සේගේ ආලෝකය කියන්නේ ඕක තමයි. සෝපාකට ලැබුණා වූ බුදුන් වහන්සේගේ ආලෝකයෙන් මිනියෙන් ගැලවිලා යනවා. ඔබටත් මේ අතීතය හිස් කරන්න පුළුවන් නම් ඔබට ඊට පස්සේ අතීතයෙන් එන්න උපාදානයක් නැහැ.
දැන් පංච උපාදානස්කන්ධයෙන් මිදුණාම ඔබට පංචස්කන්ධ පරිහරණයක් හම්බ වෙනවා. ඒකේ අනාගත ඵල උපදින්නෙත් නැහැ. ඒකේ අර ලෝභ දේශ මොහ දැවිලි තැවිලි නැත්නම් නිවන කියන්නේ මොකක්ද කියලා එතකොට තේරෙවි. මා තාමත් උත්සාහ කරමින් ඉන්නේ මේ සමාජයට තවදුරටත් මේ සදහම් සර කරලා දෙන්න මට තේරෙන ආකාරයෙන්. එනිසා මෙබඳු දෙසුමක් කරන්නට බොහොම ආදරණීය බවින් යුක්තව ගෞරවයෙන් යුක්තව මාපිය උපහාරයක් උපන්දින සමරුවක් වශයෙන් Tamanගේ මූල්‍යදායකත්වය දැරීම පිළිබඳව ඒ දියණියටත් විශේෂයෙන් සුභාශිංස සහ ආශිර්වාද පිරිනමමින් ලෝකයේ කොතනක හිටියත් ඒ රටේ පවතිනා වූ ස්වභාවික සම්පත් භුක්ති විඳින්න නමුත් මේ බුදු සමයෙන් පෙන්වන්නා වූ මලමිණියෙන් බැඳෙන එක සහ මලමිණියෙන් ගැලවෙන එක. මලමිණියෙන් බැඳෙන එක පෘථග්ජනයින්ගේ වැඩක්. මලමිණියට බැඳෙන එක පෘථග්ජනයින්ගේ වැඩක්. බුද්ධ ශ්‍රාවකින්ගේ වැඩක්. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා අන්න සෝ භික්ඛු ජහති ඕරපාරං. ඕක තමයි මලමිණියෙන් මිදෙන්න හදනවා කියන එකේ තේරුම. ලබාගත් ජීවිතේ කරන්න ඕන කාරණාවක්. අනුග්‍රහක බවතුන් සහ ඒ පවුලේ අයටත් ධර්ම ශ්‍රවණය කළා වූ සියලු දෙනාටමත් මේ කියන්නා වූ සදහම් කරුණු තේරුම් අරගෙන අනුගාමිනී ප්‍රතිපදාවක් තුළින් මලමිණියෙන් අත මිදී ස්වාභාවික ජීවිතයක් ගත කරන්නට මෙම කරුණු පැහැදිලි කිරීම හේතු වාසනා වේවායි කියන සුභාශිංසනය කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා. මෙම ධර්මානුශාසනාවේ සදහැවර දායකත්වයේ දරනු ලබන්නේ අපි එකට එක්සත් රාජධානිය කියලා කියමු. මේ පදිංචි පින්වත් ආදරණීය දියණියක් විසින්. මව්පියන්ට ලෙන්ගතු සෙනෙහවන්ත පින්වත් ආදරණීය දියණියක් විසින්. අරමුණු 2021 නොවැම්බර් මාස 18 වන දිනට යෙදෙන එනම් අද දිනට යෙදෙන 83 වන ජන්මදිනයේද විශ්‍රාමික විදුහල්පති WMB කරුණාතිස්ස ආදරණීය පියාණන්ට විශේෂයෙන් සුබ උපන්දිනයක් සමග නිදුක් නිරෝගී සුව පැතීම පිණිසමත් ඒ වගේම MR හොරගොල්ල ආදරණීය මෑණියන්ටත් දෙදෙනාටම නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනයේ පතන්ට තමයි මේ දියණිය මෙම ධර්ම දාණය දෙන්නේ. ඒ වගේම මීට මාස 3කට පෙර පරලෝසපත් වුණා වූ ජයන්ත කුමාරසිරි අතුකෝරාල මාමණ්ඩිය ඇතුළු මියගිය සංසාරගත ඥාතිහිත මිත්‍රාදීන් සියලු දෙනාටම මේ මහා පුණ්‍ය ශක්තිය අනුමෝදන් වී සසර දුක් කෙලවර කරගන්න මංපෙත් පෑදේවා කියලා කියනවා. වචනයක් සංශෝධනය වෙන්න ඕන. නමුත් පසුව සංශෝධනය වෙලා තියෙන නිසා මම හදන්නේ නැහැ. මේ පින් ලබාගත හැකි ස්ථානයක නැත්නම් පින් ලබාගත ස්ථානයක සිටිනම් මේ පින් අනුමෝදන් වී සුගතිගාමී වේවා. සුගතිගාමී වී මතු උපදින භවයකදී තමයි සිද්ධාත් ධර්මයේ වටහා ගැනීමට අවශ්‍ය ප්‍රඥාව ලැබෙන්න ඕන. දැනට වෙන්නේ ඉන්න ජීවිතයේ පිනින් මදිනම් පිනින් සම්පූර්ණ වෙලා සතුටටපත් වෙන එක අනතුරුව මේ මානව භූමියට පැමිණ පංචස්කන්ධය අනාත්මය තේරුම් ගන්නට අවශ්‍ය කල්යාණ මිත්‍ර සේවනය සමග සද්ධර්මයේ තේරුම් අරගෙන මේ සතරේ මේ ධර්මයෙන් පැහැදිලි කරන්න උත්සාහ කළා වූ කරතබාගෙන යන මලමිණී අසාරත්වයේ තේරුම් ගන්න පුළුවන් වෙනවා ගැලවෙන්න නම් ගෞරවනීය දේශකයන් වහන්සේලාත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සුජීවත් සිටින පවුලේ සියලු දෙනාට සහ සියලු ලෝකවාසීන්ට ධම්මැස පෑදීමට මෙම උතුම් ධර්ම දානයේ හේතු වාසනා වේවා. අන්න පැතුම්. පරලෝකීය ඥාතීන්ටම පින් දෙන්න බණ කියනවා නෙමෙයි මව්පියන්ට නිදුක් නිරෝගී සුව සහ දීර්ඝායු සඳහා අසනාය දෙනාට ධම්මැස පැසීම සඳහා. එබැවින් ඔබේ මේ මව්පියන් වෙනුවෙන් පැතුම ඥාතීන් වෙනුවෙන් පැතුම සහ අප වෙනුවෙන් පැතුම සමග ලෝකවාසී සියලු දෙනාගේ පැතුමට සැතුම සඵල වේවා කියලා ප්‍රාර්ථනා කරන අතර මෙබඳු ලෙන්ගතු ක්‍රියාවකට මූල්‍යදායකත්වයක් දරූ ඔබතුමිය ඇතුළු ධර්ම ශ්‍රවණය කළා වූ හැම දෙනාටමත් ධම්මැස පාදාගෙන යහාත්ම වශයෙන්ම ලෞකික සුවේ පමණක් නොව ලෝකෝත්තර සුවේ හිමිකම් කියන්ටත් ලැබේවායි කියලා මාත් සුභාශිංසනය කරනු ලබනවා. සබ්බීතයෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දිනාටම තෙරුවන් සරණයි.